Welcome to Apple channel. Copyright trademark යටතේ අයින් වෙන items කරන්න නොකළ යුතු items මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. ඒතර බොහොම පහසුවෙන් හොයාගෙන කරන්න පුළුවන් වීඩියෝ එකක්. පල්හා description එකේ තියෙනවා mention කරලා email address එක ඊරෝ remove යටතේ mention කරන තවත් ලෙස හොයාගන්න. ඉතින් ඒ වෙන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. ඒ නිසා තමයි අපිට පුළුවන් වෙන්නේ මේව බෙදාගෙන risk free sell කරන්න list කරන්න තැනට එන්න. right මේක එතකොට Bonanza එකේ තමයි site එකේ තියෙන එකක්. ඉතින් Bonanza එකේ කරනවා කියන අපිට ඒක link කරගන්න පුළුවන් eBay එකට. ඉතින් මේකේ කරනවා කියන අනිවාර්යයෙන්ම eBay එකටත් එන්න පුළුවන්. ඒතර මේ ඔප සහෝදරයත් ඒක එතනින් අයින් කරලා තියෙනවා මේ eBay එකෙන්. එතකොට හරි පහසුයි. එතකොට මේව කරගෙන බෙදාගෙන කරන්න. Right, these items in your booth associated with this brand Bruce Lee Enterprises LLC. Bruce Lee කියන copyright trademark යට තමයි අයින් වෙලා තියෙන්නේ. ඉතින් මේක කරන්න බෑ. මේ වගේ සමානෙම තියෙනවා නම් ඒකත් දාගන්න. එතකොට මේක brand එක යටතේම mention කරලා තියෙනවා. Bonanza team එකෙම තමයි කියලා තියෙන්නේ මේක කරන්න එපා කියලා. ඉතින් Bruce Lee කියන එකට Bruce Lee කියන නමට brand එකක් තියෙනවා. brand protection at IP dash brucelee.com කියන වෙබ්සයිට් එක මේ ඊමේල් ඇඩ්‍රස් එකම තමයි දීලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ලෝසූට් එකක් එන්න පුළුවන් මේ වගේ දේවල් කරොත්. ඉතින් Bonanza එකේ සෙල් කරන කට්ටිය ඉන්නවා කමියුනිටි එකේ ඊට අමතරව eBay එකෙත් මේවා සෙල් කරන කට්ටිය ඉන්නව නම් අයින් කරගන්න එක තමයි හොඳ. right මෙන්න මේක තමයි item එක. ඉතින් කරන්න යන්න එපා. බොහොම safely සෙල් කරන්න. ඒ සහෝදරයටත් බොහොම ස්තුතියි. Bonanza එකේ අයින් වෙච්ච එක අපිට එව්වට අපිට eBay එකෙනුත් ඒක බේර ගන්න පුළුවන් නිසා. right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. එහෙනම් බොහොම පරිස්සමෙන් ඉන්න මේ තියෙන වකවානුවෙත් ගිහලා එන්නම්. good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන අපිට challenge. And all the very best. Bring model Sri Lanka. Happy selling.